Hi guys, welcome back to our YouTube channel. ඉතින් අද මේ වීඩියෝ එක කලින් වීඩියෝ එකට ටිකක් සම්බන්ධයි. මොකද අද වීඩියෝ එකෙන් ගේන්න හිතුවේ අපි නිව්සීලන්ත එනකොට අපේ බෑගේජස් වල මොනවද තිබ්බේ කියන දේ. ඔයාලත් අලුතෙන් නිව්සීලන්ත වලට එනවා නම් මේ වීඩියෝ එක ඔයාලට යූස්ෆුල් වෙයි කියලා මම හිතනවා. ඉතින් මම 1 by 1 ඔයාලට එක්ස්ප්ලেইন කරන්නම් අපි කොහොමද මොනවද නිව්සීලන්ත එනකොට ගෙනාවේ කියලා. ඉතින් පළවෙනිම දේ තමයි ඕගොල්ලෝ නිව්සීලන්ත එනවා නම් අනිවාර්යයෙන්ම ස්ටුඩන්ට් වීසා එකකින් එනවා නම් ඔයාලගේ ඔෆර් ලෙටර් එකයි එතකොට පේමන්ට් රිසිප්ට් එක එතකොට ඔයාලගේ ටිකට්ස් පාස්පෝර්ට් එක ඒ දේවල් වෙනමම ෆයිල් එක දාලා අරන් එන්න. ඒ වගේම ඔයාලගේ ඔරිජිනල් සර්ටිෆිකේට්ස් ඒ ටිකත් වෙනමම ෆයිල් එක දාලා තියාගන්න. මොකද මම අර කලින් කිව්ව ඔයාලගේ ඔෆර් ලෙටර් එක එතකොට ඔයාලා කැම්පස් එකට පේ කරපු ඒවා එතකොට ඒ ડોකියුමන්ට්ස් ටික ගොඩක් වෙලාවට ඔයාලා මෙහෙට එළියට එද්දී ඉමිග්‍රේෂන් එකෙන් චෙක් කරනවා. ඒ නැත්නම් ඔයාලා ට්‍රාන්සිට් එකක් තියෙනවා නම් ගොඩක් වෙලාවට ඒ ડોකියුමන්ට්ස් ටික චෙක් වෙනවා. ඒ හින්දා ඉස්සෙල්ලාම දේ තමයි ඔයාලගේ ડોකියුමන්ට්ස් ටික හරියට පැක් කරගන්න. ඒ වගේම ඒ ડોකියුමන්ට්ස් ඔයාලගේ හෑන්ඩ් බෑග් එකේ දාගෙන තියාගන්න. මොකද ඔයාලට එළියට එනකොට ඕක බෑග් ඇදද හොයන්න හරිම කරදරයි. ඒ හින්දා ඒ ටික ඔයාලගේ ළඟම තියාගන්න. මොකද හදිස්සියකට ඉක්මනට ඒ ටික ඔයාගේ අතට ගන්න උවමනා වෙනවා. ඊට පස්සේ දේ තමයි ඇඳුම්. ඔයාලා නිව්සීලන්ත එනවා නම් ඇත්තටම මාස 6කට විතර අඳින්න ඇඳුම් අරගෙන එන්න. මොකද නිව්සීලන්ත වල ඇඳුම් ටිකක් ගණන්. ආපු ගමන්ම ඔයාලට අතේ තියෙන අපි රුපියල් කන්වර්ට් කරලා ඩොලර්ස් වලටනේ අරන් එන්නේ. ඉතින් ඒක අපි පොඩ්ඩක් වියදම් කරනකොට ඒක ටිකක් දැනෙනවා වැඩි. මාස 2ක් 3ක් යද්දී ඔයාලට කොහොම හරි මොනවාම හරි part time job එකක් හරි හම්බුනොත් පුළුවන් ඒක බැලන්ස් කරගන්න. ඔයාලා සමයකයේදී එනවා නම් පෆ් ජැකට්ස් වගේ දේවල් ඇත්තටම ලංකාවෙන් අරන් එන්න ඕනේ නැහැ කියලා තමයි මං හිතන්නේ. මොකද මෙහි වෙයාහවුස් කේමාර්ට් වගේ වලින් සාමාන්‍යයෙන් පෆ් ජැකට්ස් ගන්න පුළුවන් ලංකාවට වඩා අඩුවට. එහෙම නැත්නම් බ්‍රෑන්ඩඩ් පෆ් ජැකට්ස් ගන්න පුළුවන් ටිකක් ඔයාලගේ ඉන්කම් එක හොඳ නම්. නෝමල් අර කේමාර්ට් වෙයාහවුස් වල තියෙන පෆ් ජැකට්ස් නම් ඩොලර් 35ට වගේ තියෙනවා. එතකොට ඒක තමයි ඇඳුම් ගැන කියන්න තියෙන්නේ. තව මේස් සපත්තු ඒ වගේ දේවල් සාමාන්‍යයෙන් මාස 6ක් මාස 8කට වගේ අරන් එන්න. මොකද නිව්සීලන්ත කියන්නේ ජොබ්ස් ටිකක් හොයාගන්න අමාරු රටක්. මං කියන්නේ ජොබ්ස් හොයාගන්න බැහැයි කියලා. ඒ වුණාට ටිකක් අමාරුයි. මොකද අඩු ගානේ Uber Eats DoorDash වගේ කරන්නත් ටිකක් කාලයක් යනවා. මොකද Uber Eats කරන්න බයික් එකේ කොහොම වුණත් කාර් එක කරනවා නම් ඔයාලට ඩ්‍රයිවිං ලයිසන්ස් එක තියෙන්න ඕනේ. ටිකක් කල් යනවා මේ ඒක ප්‍රොසෙස් වෙන්න. මොකද හැම කාලෙට මේක ඕපන් කරන්නේ නැහැ ඒගොල්ලෝ. එතකොට ඔයාලට ටිකක් කල් යනවා මේ ඒ වගේ දෙයකට උනත් ජොයින් වෙන්න. එතකොට අර සර්වයිව් වෙන්න තියෙන සල්ලි වලින් ඒ කියන්නේ ඔයාලට ලිවිං කොස්ට් රෙන්ට් එක කවර් කරගන්න තියෙන සල්ලි වලින් මෙහි ඇවිල්ලා ඇඳුම් ගන්න තියාගත්තොත් වෙන පොඩි පොඩි දේවල් වලට වියදම් කරන්න තියාගත්තොත් එහෙම ඒ සල්ලි වියදම් වෙනවා දැනෙන්නෙවත් නැහැ. මොකද අපිට ඕක ඩොලර්ස් වලට කන්වර්ට් කරගත්තම ඕක ඉක්මනට වියදම් වෙලා යනවා. තවත් දෙයක් තමයි ඔයාලා සපත්තු එහෙම අරගෙන එනවා නම් හොඳට වොෂ් කරලා යූස්ඩ් ෂූස් උනත් හොඳට වොෂ් කරලා අරන් එන්න. මොකද සපත්තු වල මඩ එහෙම තිබ්බම මෙයාලා ඒව ඩස්බින් දාන්න try කරනවා. ඒ හින්දා හොඳට ක්ලීන් කරලා ඔයාලගේ ෂූස් අරන් එන්න. යූස්ඩ් උනට කමන්නේ ඒව හොඳට ක්ලීන් වෙන්න ඕනේ. එතකොට මෙහෙ එනවා නම් ඔයාලා සාමාන්‍යයෙන් මාස 3කට විතර බෙහෙත් අරගෙන එන්න. ස්ටුඩන්ට් වීසා එනවා නම් එයාලට නම් ඇත්තටම
ක්ලේම් කරගන්න පුළුවන් ඉන්ෂුරන්ස් එකක් කැම්පස් එකකින් ඉෂුව කරනවා. ඉතින් ඒකෙන් එයාලට පුළුවන් බෙහෙත් ගන්න. හැබැයි ඔයාලගේ පාර්ට්නර්ස්ලට මෙහෙ ඇවිල්ලා ඉන්ෂුරන්ස් එකක් නැත්තම් එයාලට බෙහෙත් වලට ටිකක් ගාණක් යනවා. ඊට අමතරව ඔයාලා ඒ කියන්නේ ડોක්ටර් කෙනෙක් channel කරලා බෙහෙත් ගන්න හිටියොත් එහෙම ලොකු ගාණක් යනවා. ඉතින් ආපු ගමන්ම හැදෙනවා අනිවාර්යයෙන්ම උණ හෙම්බිරිස්සාව කැස්ස ඒ වගේ දේවල් වලට බෙහෙත් ටිකක් අරගෙන එන්න ලංකාවෙන් එද්දී පොඩි බබෙක් ඉන්නවා නම් අනිවාර්යෙන්ම යාලට බෙහෙත් අරන් එන්න. මම නම් මාස 6කට විතර බෙහෙත් ගෙනා ප්‍රෙස්ක්‍රිප්ෂන්ස් ડોක්ටර් කෙනෙක්ගෙන් ලියවගෙන බබාට ඕන හැමදේම ගෙනාවා. එතකොට බබෙක් එක්ක එනවා නම් ඔයාලා යාළගේ වැක්සිනේෂන් බුක්ස් එතකොට එයාලගේ බර්ත් සර්ටිෆිකේට්ස් ට්‍රාන්ස්ලේට් කරපු ඒවා ඒ කියන්නේ ඔයා මෙහි වීසා දාන්න යූස් කරපු හැම ඩොකියුමන්ට්ස් එකම ඔරිජිනල් අරගෙන එන්න. තව දෙයක් තමයි ඔයාලා ඩික්ලෙයාර් කරන අයිටම්ස් තියෙන ලගේජ් එක වෙනමම මතක තියාගෙන එන්න. ඒකට දාන්න ඩික්ලෙයාර් කරන අයිටම්ස් විතරක්. ඒක ඇත්තටම ඔයාලට මේ ලේසි චෙක් අවුට් වෙනකොට මොකද මම නම් එහෙම තමයි කරේ. ඒ කියන්නේ මම සපත්තු එහෙම ඔක්කොම බෑග්ස් වල ඔතලා ඉවර වෙලා ඒවත් ඔක්කොම දැම්මේ ඩික්ලෙයාර් කරන ලගේජ් එකට. මොකද මෙයාලා චෙක් කරනවනේ. එතකොට කෑම ಜಾති ඒව ඔක්කොම හොඳටම වැකුම් පැක් කරලා ලේබල් කරලා ඩේට්ස් ඒවල ගහලා ඒ ටික දැම්මෙත් ඒ ලගේජ් එකට. එතකොට බෙහෙත් ඒ ටික ඔක්කොම ඒවල ප්‍රෙස්ක්‍රිප්ෂන් එක බබාගේ බෙහෙත් වෙනම අපේ බෙහෙත් වෙනම ඒවට ප්‍රෙස්ක්‍රිප්ෂන් එක ඒවා වෙනමම පැක් කරලා ඒක වෙනමම බෑග් එකක දාලා ඉවර වෙලා ඒක මෙඩිසින් කියලා ගහලා ඒ ටිකත් ඒ ඩික්ලෙයාර් කරන ලගේජ් එකටම දැම්මා. මොකද එතකොට අනිත් ලගේජස් ඒගොල්ලෝ ඇද චෙක් කර බලන්නේ නැහැ. මගේ නම් ලොකුවටම කෑම නම නම් ඒව චෙක් කරෙත් නැහැ. ඒගොල්ලෝ ෂුට්ටක් බැලුවා. එහෙම කියන්නේ එයාලට ඒක පිළිවෙලට තියෙනවා කියලා හිතුනොත් එයාලා චෙක් කරන්නේ ටක් ගාලා අපිව මේ යවනවා එතනින්. ඒක ලේසි. මොකද අපි ගොඩක් ටයර්ඩ් වෙලා තමයි ෆ්ලයිට් එකෙන් බහින්නේ. එතකොට ඇත්තටම හරිම මහන්සි ඇද මේ එතන පරක්කු වෙන්න ගියොත්. ඉතින් මගේ කෑම වර්ග මම මෙහෙට ගෙනාපු ඒවා ගැන මෙහිදී සඳහන් කරොත් එහෙම උයලා නැති කෑම වලට මම ගෙනාවා 3-5. එතකොට කාරදමුංගු කරාබු නැටි ඒ වගේ කුළු බඩු ගෙනාවා. එතකොට මිරිස් කෑලි මිරිස් කහකුඩු උඹල කඩ එතකොට කරවල වැකියුම් පැක් කරලා නූඩල්ස් සෝයා මීට් පරිප්පු කිලෝ එකක් කාල් කිලෝ එකක් අර ඒ වගේ සාමාන්‍යයෙන් සතියක් විතර කන්න බඩු ටිකක් මං අරගෙන ආවා. මොකද මට ආපු ගමන්ම ඇත්තටම කිසිම අයිඩියා එකක් තිබ්බේ නෑ මෙහෙ ෂොප් කොහෙද තියෙන්නේ කොහෙට යන්න ඕනේද කියන්නේ ටිකක් දවස් යනකම් අපිට මෙහෙ හුරු නැහැනේ. කොහොම හරි දවස් දෙකක් විතර යනකොට පොඩ්ඩක් ඔයාලට Google Map එක දාගෙන හොයාගෙන යන්න පුළුවන්. මේ හැමතැනම වගේ ෆුඩ් සිටිස් තියෙනවා. ඉතින් ඒවට ගිහින් ගන්න පුළුවන්. ඒ වුණාට මම නම් ඔය 3-5 වගේ ඒවා නම් මාස 2-3කට හදාගෙන ආවා. මොකද ඒවා අපිට ගන්න යන්න සිංහල බඩු කඩේකට හරි ඉන්දියන් කඩේකට හරි යන්න වෙනවනේ. ඉතින් ඒකට ටිකක් දුර යන්න ඕනේ. අපි බස් කාඩ් හදාගෙන නැහැ. අන්න ඒ වගේ හින්දා මං ටිකක් ඒවට ටිකක් ලෑස්ති වෙලාවේ මොකද මම බබත් එක්ක ආපු හින්දා ටිකක් එකපාරටම ඒවට යන්න කරදරයි කියලා හිතුණා. ඒ වගේම මං උයන්න පොඩි භාජන 2-3ක් උත් අරන් ආවේ. කියන්නේ සෝස් පෑන් එකක් පොඩි ස්ටික් භාජනයක් අනේ වගේ භාජන 3ක් විතර මං අරන් ආවා. මෙහෙ ගොඩක් වෙලාවට ඒවා අරන් එන්න ඕනෙත් නෑ. මොකද උයන භාජන තියෙනවා ගොඩක් වෙලාවට රෙන්ට් කියන්නේ අපි අපාර්ට්මන්ට් එකක් ගන්නවා නම් ඒවල ඇත්තරම තියෙනවා. ඊට අමතරව මම ගෙනාවා මගේ හෑන්ඩ් මික්ස්චර් එක කේක් හදන. ඒත් එක්කම පොඩි කේක් හදන තැටියක් ඒවත් මම දාගෙන ආවා. ඒවා වැඩි බර නැහැනේ. ඉතින් මෙහෙන් ආපුවම ඒවා
ගන්නකම් කියලා ඉන්න මට බැරි හින්දා මම ඒ වගේ පොඩි පොඩි ඉලෙක්ට්‍රික් අයිටම්ස් දෙක තුනකුත් දාගෙන ආවා. හැමෝටම මං කියන්නේ ඒවා අරන් එන්න කියලා. මොකද ඊට වඩා වැදගත් දේවල් ඔයාලට තියෙන්න පුළුවන්. එතකොට ඊළඟ දේ තමයි ඔයාලා ගේන ඩොලර්ස්. මෙහි පාස්පෝර්ට් එකකට නිව්සීලන්ඩ් ඩොලර්ස් 10000ක් තමයි ගේන්න පුළුවන්. අපේ දැන් 3 දෙනෙක් වගේ ආපු හින්දා අපිට පුළුවන් නිව්සීලන්ඩ් ඩොලර්ස් 30000ක් වෙනකන් ගේන්නේ. උනට අපි නම් එච්චර ගෙනාවේ නැහැ. පොඩි ගාණක් තමයි අරන් ආවේ. තව දෙයක් ඔයාලගේ ATM කාඩ් තියෙනවා නම් ඒවා ෆොරින් වලදී යූස් කරන්න පුළුවන් විදියට හදාගෙන එන්න. ඒ කියන්නේ නිව්සීලන්ඩ් වලට ඇවිල්ලා ඔයාලගේ ATM එකෙන් ඔයාලට කෑෂ් ගන්න පුළුවන්. ඒ කියන්නේ ලංකාවේ රුපීස් නිව්සීලන්ඩ් ඩොලර්ස් වලට කන්වර්ට් වෙලා එනවා. ඉතින් නිව්සීලන්ඩ් වලට අලුතෙන් එන කෙනෙක්ට මේ වීඩියෝ එක වැදගත් වෙයි කියලා හිතනවා. මොකද ඩික්ලරේෂන් පාර්ට් එක අලුතෙන්ම තියෙන දෙයක් හින්දා ආයෙත් වීඩියෝ එකක් අරන් එනකම් සතුටින් පරිස්සමෙන් ආදරෙන් ඉන්න. Thanks for watching. Bye bye.